අපි කලින් වීඩියෝදී කතා කරා කොහොමද if else පාවිච්චි කරලා decision making statement එකක් එක්ක අපේ දින code block run කරගන්න කියලා. ඒ කියන්නේ මොනවා හරි අපි check කරන decision එකක තියෙන සත්‍ය අසත්‍යතාව මත පදනම් වෙලා මොනවා හරි code run කරගන්න ඕන නම් අපි කලින් පාවිච්චි කරේ if else කියන conditional statement එක. ඉතින් ඒ වගේම තව එකක් තියෙනවා ඒ තමයි switch කියලා කියන්නේ. ඉතින් switch එක පාවිච්චි කළත් අපිට පුළුවන් මේ විදිහට අපේ දින codes run කරගන්න. අපේ දින මොනවා හරි condition ගැලපෙනවද කියලා බලලා. හැබැයි මේක ටිකක් if else එකට වැඩිය වෙනස්. මොකද switch එක අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ වෙනස් විදිහකට. බලමු කොහොමද ඒක පාවිච්චි කරන්න කියලා වීඩියෝ පටන් ගත්තම සම්පූර්ණයෙන්ම if else එකට ආපු ආදේශකයක් කියලා කියන්න අමාරුයි switch එක. මොකද සමහර තැන්වලදී අපිට if එක පාවිච්චි කරන්න වෙනවා. සමහර තැන්වලදී අපිට switch එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ දෙකම එක වගේ කියලා සමහරව හඳුන්වනවා. ඒකට පොඩි පොඩි වෙනස්කම් තියෙනවා. ඉතින් අපි බලමු මේ මොනවද කියලා. ඉතින් එහෙනම් වැඩි කතා නැතුව වීඩියෝ පටන් ගමු. ඉතින් මේකේ syntax එකම ගත්තොත් එහෙම if else එක වගේ නෙවෙයි switch එකේ syntax තියෙන ටිකක් වෙනස් විදිහක තියෙන අලුත් keywords ටිකක් තියෙනවා. උදාහරණයක් විදිහට මේකේ තියෙන මේ switch කියන වචනේ ඊට පස්සේ case කියන එක break කියන එක default කියන එක මේ වගේ අලුතෙන් keywords ටිකක් තියෙනවා. ඉතින් අපි මේවා මේ විදිහටම පාවිච්චි කරන්නත් ඕනේ. ඉතින් මේ syntax කියලා ඔයාලට පේනවා ඇති අපි switch එක සාමාන්‍යයෙන් ලියන විදිහ switch කියලා අපි සාමාන්‍යයෙන් ඉංග්‍රීසියෙන් මේ විදිහට ලියනවා. ඊට පස්සේ අපි bracket දෙකක් ඇතුලේ තමයි අපේ test කර ගන්න ඕනේ value එක යවන්නේ. ඉතින් මෙතෙන්දී අපි conditional එකක් විදිහට මුකුත් check කරන්නේ නැහැ. අපි කරන්නේ මොකක් හරි variable එකකට value එකක් දාලා ඒ value එක තමයි මේ දෙන switch කියන මේ block එක ඇතුළට යවන්නේ. ඊට පස්සේ තමයි මේ තියෙන codes run වෙන්න ගන්නේ ඒ තියෙන case එකට අදාළව. අපි ඒ ගැන පස්සේ කතා කරමු කොහොමද මේ දේවල් වැඩ කරන්නේ කියලා. දැනට මෙන්න මේ විදිහට තමයි අපි syntax එක ලියාගන්නේ කියන එක මතක තියාගන්න. switch කියලා පටන් ගන්නවා. ඊට පස්සේ open curly brace එක තියෙනවා. ඊට පස්සේ යටින් අපිට පුළුවන් ඕනනම් close curly brace එක දාගන්න. ඊට පස්සේ අපිට පුළුවන් අපේ තියෙන case ලියා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ case එකකට ගැලපෙන value එක ලියන්න. ඊට පස්සේ colon එකක් දාන්න පුළුවන්. colon එකෙන් පස්සේ අපිට පුළුවන් අපේ තියෙන code block එක එහෙම නැත්නම් ඒ case එක ගැලපුණාට පස්සේ මොනවා හරි වෙන්න ඕන නම් අන්න ඒ දේවල් ටික ලියන්න. ඒ දේවල් ටික ලියලා තමයි අපි break කියලා මේ keyword එක පාවිච්චි කරන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට අනිත් case ටිකත් ලියන්න. ඒ වගේම මේකේ default කියලා තව වෙනම case එකකුත් තියෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති දකුණු අත පැත්තේ flow chart එකක් තියෙනවා. ඉතින් සාමාන්‍ය switch එක කොහොමද වැඩ කරන්නේ කියලා අපි සාමාන්‍යයෙන් flow chart එක ඇඳලා පෙන්වන්න මේ විදිහට. ඉතින් මේ වෙච්චර වැදගත් වෙන්නේ නැහැ program අපි practically පාවිච්චි කරනකොට. හැබැයි ඉගෙන ගන්න කෙනෙක්ට මේක වැදගත් වෙන්න පුළුවන්. මොකද සමහර වෙලාවට අපිට මේ වගේ flow diagram අඳින්න දෙනවා. ඉතින් අපි මේ කරන දේ තමයි මේ flow diagram එකේ තියෙන්නේ. ඉතින් ඒව පොඩ්ඩක් දැනගෙන හිටියා කියලා පාඩුවක් එන්නේත් නැහැ. ගොඩක් හොඳයි ඒව දන්නවනම්. ඉතින් switch එකේ expression එක තියෙනවා. ඊට පස්සේ case එක සත්‍ය නම් ඒ case එක ඇතුළට යනවා. එහෙම නැත්නම් default එකට එනවා කියලා තමයි මේකේ තියෙන්නේ. අවසානයේ මේ program එක exit වෙනවා කියලා තමයි මෙතන මේ flow chart එකේ තියෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේ switch statement එක ඊට පස්සේ වැඩ කරන්නේ කියලා. හරි අපි බලමු කොහොමද මේ switch statement එක වැඩ කරන්නේ කියලා. ඉතින් මේ switch statement එක වැඩ කරන්නේ මුලින්ම අපි කරන්න ඕනේ අපේ variable එක එහෙම නැත්නම් අපේ value දාපු මොකක් හරි variable එකක් මේ දෙන switch කියන statement එක ඇතුළට pass කරන එක. එතකොට මේ expression කියන තැනට තමයි අපි මේ variable එකේ සාමාන්‍යයෙන් නම දෙන්නේ. ඊට පස්සේ අපි බලනවා මේ value එකට ගැලපෙන එක case එකක් හරි තියෙනවද කියලා. සාමාන්‍යයෙන් case කියලා අපි value එක විදිහට ලියන්නේ මේ pass කරන variable එකේ තියෙන value එකට ගැලපෙන value එකක් තියෙන case එකක් තමයි මෙතෙන්දී අපි ගැලපෙනවද කියලා බලන්නේ. උදාහරණයක් විදිහට අපිට පුළුවන් integer variable එකක් හදලා ඒකට 10 කියලා දාලා මේ expression එකට pass කරන්න a කියලා. එතකොට a කියලා කියන්නේ 10 කියන එක. එතකොට ඔයාලට පුළුවන් case එකක් ලියන්න value එක 10 කියලා ලියලා ඊට පස්සේ මේ 10 කියන case එක ගැලපෙන අවස්ථාවකදී ඔයාලට පුළුවන් ඒ case එක ගැලපුණාට පස්සේ මොනවා හරි වෙන්න ඕන නම් ඒ දේවල් ටික මේ case එකට අදාළව code block එකේ ලියන්න. ඊට පස්සේ ලියලා ඉවර වෙලා ඔයා අනිවාර්යෙන් මේ break කියන keyword එක ලියන්න ඕනේ. මොකද ඔයාගේ test කරන එක case එකක් ගැලපිලා තියෙන්නේ. ඉතින් ඊට පස්සේ තව ආයෙ check කරන්න අවශ්‍යතාවයක් නැහැනේ. ඉතින් ඒ හින්දා ඔයාලට පුළුවන් මේ break කියන keyword එක පාවිච්චි කරන්න. break කියන keyword එක පාවිච්චි කරාට පස්සේ සිද්ධ වෙන්නේ මේ switch කියන statement එකෙන් සම්පූර්ණයෙන්ම එළියට එනවා අපේ program එක. ඊට පස්සේ මේ switch එක ආපහු සැරයක් run වෙන්නේ නැහැ. හැබැයි මේ කිසිම case එකක් ගැලපෙන්නේ නැත්නම් අපිට අවසානට මෙතන තියෙනවා default කියලා තව case එකක්. ඉතින්
මෙන්න මේ බ්ලොක් එකට තමයි මේ කිසිම කේස් එකක් අපේ ගැලපෙන්නේ නැත්නම් අපේ ප්‍රෝග්‍රෑම් එක යන්නේ. ඔයාලට පුළුවන් ඩිෆෝල්ට් එකෙත් ඔයාලට කැමති තරම් කැමති දෙයක් මේ කෝඩ් බ්ලොක් එක ඇතුළේ ලියා ගන්න. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි මේ ඩිෆෝල්ට් කියන බ්ලොක් එකේදී අපි සාමාන්‍යයෙන් බ්‍රේක් කියන එක ලියන්නේ නැහැ. ඉතින් කොහොමත් ස්විච් එකේ ඩිෆෝල්ට් එක අවසානට තියෙන්නේ. ඉතින් ඒ හින්දා කොහොමත් ඒක අවසානට රන් වෙන්නේ. ඉතින් ආපහු සරයක් බ්‍රේක් එකක් එතන යූස් කරන එක කිසිම ප්‍රයෝජනයක් නැහැ. මොකද එතනින් පස්සේ ස්විච් එක කොහොමත් ඉවර වෙන හින්දා ඒ හින්දා සාමාන්‍යයෙන් ඩිෆෝල්ට් එකේ අපි බ්‍රේක් කියන කීවර්ඩ් එක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් අපි තවදුරටත් බලමු මොනවද මේ බ්‍රේක් කියන්නේ සහ ඩිෆෝල්ට් කියන්නේ කියලා. මොකද මේ දෙක ටිකක් අලුත්. කේස් කියන එක සාමාන්‍යයෙන් අපි ලියනවා මේ විදිහටම කේස් කියලා. ඊට පස්සේ අපි ටෙස්ට් කරගන්න ඕනේ වැලියු එක තමයි ලියන්නේ. ඉතින් මෙතන කේස් කියන එකත් අපිට අලුත් කීවර්ඩ් එකක් විදිහට තමයි තියෙන්නේ. ඉතින් මේ තියෙන සාමාන්‍ය ස්විච් ස්ටේට්මන්ට් එකක් අපි ලියලා මේකෙන් ඔයාලට පේන්නේ මුලින්ම මම වේරියබල් එකක් හදාගෙන තියෙනවා int day කියලා. ඒකට 4 කියලා assign කරගෙන තියෙනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ස්විච් එකක් තියෙනවා. ස්විච් එක ඇතුළට අපි මේ day කියන වේරියබල් එක තමයි පාස් කරලා තියෙන්නේ. ඊට පස්සේ open curly brace එක තියෙනවා. යටින්ම තියෙනවා close curly brace දෙක. මේ දෙකම රතු පාටින් දාලා තියෙන්නේ මේ තියෙන switch statement එකේ වපසරිය එහෙම නැත්නම් කොච්චර ප්‍රමාණික විහිදිලා තියෙනවද කියලා පෙන්වන්න. ඊට පස්සේ අපි බලමු මේ ප්‍රෝග්‍රෑම් එක කොහොමද රන් වෙන්නේ කියලා. මුලින්ම මේ day කියන 4 කියන එක මුලින්ම මේ day එහෙම නැත්නම් මේ 4 කියන ඉලක්කම මේ switch statement එක ඇතුළට යනවා. ඊට පස්සේ ආ බලනවා මුලින්ම මේකේ තියෙන case එකක් හරි ගැලපෙනවද කියලා. එහෙම නැත්නම් මේ 4 කියන ඉලක්කම ගැලපෙන case එකක් තියෙනවද කියලා. මෙතන case 1 කියලා අපි ලියලා cout එකක් දාලා තියෙනවා Monday කියලා. ඊට පස්සේ break එකක් තමයි දාලා තියෙන්නේ. ඉතින් මේ 4 එකට ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා මේ පළවෙනි case එක run වෙන්නේ නැහැ. ඊට පස්සේ යනවා දෙවෙනි එකට. දෙවෙනි එකෙත් ඒ වගේම තමයි මේ 4 කියන එක දෙකට ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා මේ case එක ඇතුළටත් program එක යන්නේ නැහැ. එතකොට මේ cout එක වෙන Tuesday කියන එක මෙතන run වෙන්නේත් නැහැ. ඊට පස්සේ තුන්වෙනි එකට යනවා. තුන්වෙනි එකත් ඒ වගේම තමයි case 3 එක ඉලක්කම 4 කියන එකට ගැලපෙන්නේ නැති හින්දා ඒකත් රන් වෙන්නේ නැහැ. ඊට පස්සේ යනවා ඊළඟ එකට. එතන තියෙන්නේ 4. මේක ගැලපෙනවා. මොකද 4 4ට සමානයි. එහෙම නැත්නම් මේ තමයි මේ කේස් එක. හොයන කේස් එක මේක තමයි. ඒ කියන්නේ 4 තමයි මෙයා මෙතනින් හොයන්නේ. මොකද day කියන එකේ 4 කියන ඉලක්කම තියෙන්නේ. ඒ හින්දා මෙතන cout එක print වෙනවා. එතකොට cout එකේ Thursday කියලා තමයි මෙතන print වෙන්නේ. ඊට පස්සේ program එක යන්නේ break කියන syntax එකට. ඊට පස්සේ වෙන්නේ අපේ program එක එහෙම නැත්නම් අපේ runtime environment එකෙන් කරන්නේ මේ break කියන තැනින් program එක එළියට ගන්නවා. ඒ කියන්නේ මේ switch එකෙන් එළියට අපේ program එක එළියට එනවා. ඊට පස්සේ ඊට පහළ මොනවා හරි තව program code තියෙනවා නම් ඒව run කරනවා අපේ runtime environment එක. ඉතින් අනිත් case එතකොට තවදුරටත් run වෙන්නේ නැහැ. හේතුව තමයි අපි මෙතන මේ break කියන keyword එක hit වුණ හින්දා. එහෙම නැත්නම් program එකට හම්බ වුණ හින්දා. ඉතින් output එක විදිහට මේ විදිහට තමයි අපිට උත්තරය ලැබෙන්නේ. ඉතින් අපි කලින් කිව්වා වගේ break කියන keyword එක default කියන keyword එක ගැන තවදුරටත් කතා කරොත් එහෙම මේක සාමාන්‍ය C++ වලට විතරක් නෙවෙයි. ඕනම programming language එකක මේ break එකයි default කියන keyword එකයි සාමාන්‍යයෙන් තියෙනවා. මේක පාවිච්චි වෙන්නේ මේ විදිහටම තමයි. ඉතින් මෙතෙන්දී අපි switch එකේ නම් break එක පාවිච්චි කරන්නේ switch එකෙන් එළියට එන්න. ඒ වගේම ඔයාලට මේක loops වලදී පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් අපි loop කතා කරේ නැහැ. අපිට පුළුවන් ඉස්සරහදී ඒවා කතා කරන්න. ඉතින් කොයි වෙලාවකරි program එක මේ break කියන එක hit වුණොත් එහෙම නැත්නම් හම්බ වුණොත් එහෙම ඒ තියෙන code block එකෙන් එළියට එන එක තමයි මෙතෙන්දී සිද්ධ වෙන්නේ. ඉතින් කලින් කිව්වා වගේම මොනවා හරි එක case එකක් හම්බුනොත් එහෙම ආපෞසරයක් මේක ටෙස්ටිං කර මේ කේස් එකට මේක ගැලපෙනවද කිය ප්‍රෝග්‍රෑම් එක යන්නේ ස්විච් එකේදී ගැලපුණ ගමන් එයා රන් කරා එයාගෙන් එළියට ප්‍රෝග්‍රෑම් එක ආවා. ඒ විදිහට තමයි රන් වෙන්නේ. ඊට පස්සේ ඩිෆෝල්ට් කීවර්ඩ් එක ගත්තොත් එහෙම කලින් කිව්වා වගේම කිසිම කේස් එකක් ගැලපෙන්නේ නැත්නම් හරියට else එක වගේ if එකේදී අපිට පුළුවන් if else else if වගේ දාලා අපිට ගොඩක් දේවල් චෙක් කරන්න. හැබැයි ඒ කිසිම කේස් එකක් ගැලපෙන්නේ නැත්නම් අපිට පුළුවන් else එකක් දාලා මෙන්න මේ ටික රන් වෙන්න කියලා ලියන්න. මම හිතනවා ඔයාලට මතක ඇති කලින් වීඩියෝ එක. ඉතින් මේකෙත් අපිට පුළුවන් ඒ වගේ දෙයක් කරන්න මේ default කියන keyword එක දාලා. ඒ කියන්නේ කිසිම case එකක් උඩින් ගැලපෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් default කියන keyword එක ලියලා colon එකක් තියලා ඔයාලට කැමති ප්‍රමාණයක code ලියන්න. එහෙම නැත්නම් ඔයාලට කැමති විදිහේ දෙයක් එතන ලියන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ keyword දෙක අපි මෙතන පාවිච්චි කරන්නේ.
හරි. ඉතින් අපි දැන් කලින් කතා කරේ තියරි පාර්ට් එක සමහර විට තේරෙන්නේ නැත් ඇති, තේරෙන්නේ නැතුවත් ඇති. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ C++ වලදී අපිට මේ ස්විච් එකකට යවන්න පුළුවන් data type දෙකයි තියෙන්නේ. මට මතක විදිහට C language එකේ තියෙන මේ දෙකම තමයි. ඒ තමයි integer, අනිත් එක තමයි characters. මේ data type දෙක විතරයි අපිට මේ language දෙකේදී මේ ස්විච් එකකට යවන්න පුළුවන්. හැබැයි සමහර languages තියෙනවා ඔයාට කැමති type එකේ data එකක් මේ ස්විච් එකට යවන්න පුළුවන්. ඉතින් ඒක ඔයා ඉගෙන ගන්න program language එක අනුව පොඩ්ඩක් වෙනස් වෙන්න පුළුවන්. ඉතින් ඒකත් මතක තියාගන්න. අනිත් එක තමයි C++ වලදී C වලදීත් ඔයා යවන්න ඕනේ මොනවා හරි check කරනව නම් එක data type එකක්. ඒ type එකේම තමයි case එක තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට අපි මෙන්න මේ program එක බලමු. මෙතන තියෙනවාට පේනවා ඇති int day කියලා මම කලින් ගත්ත උදාහරණෙම තියෙන්නේ. හැබැයි මම මෙතන case ප්‍රමාණය අඩු කරලා තියෙන්නේ. මොකද මට පෙන්වන්න ඕනේ මෙන්න මේ default එක කොහොමද වැඩ කරන්නේ කියලා. මොකද දැනටමත් ඔයාලා මේ case එකක් hit වුණාට පස්සේ run වෙන විදිය දැක්කා. හැබැයි default එක කොහොමද run වෙන්නේ කියලා දැක්කේ නැති හින්දා තමයි මම මේක මේ විදිහට දැම්මේ. ඔයාලට පේනවා ඇති මම මෙතන int day කියන එක 4 කියලා තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒ කියන්නේ මේක integer type එකේ data එකක් මේ day කියන එක. එතකොට මේ switch එකේ තියෙන මේ cases ඒවත් අපි ලියන්න ඕනේ integer විදිහට. එහෙම නැති වුණොත් එහෙම program එකෙන් error එකක් දෙනවා. ඔයා පාස් කරන type එකේ data නෙවෙයි ඔයා case වලදී check කරන්න කියලා. ඉතින් ඒ හින්දා අනිවාර්යයෙන්ම ඔයා පාස් කරන data type එකත් check කරන case එකත් එකම data type එකේ වෙන්න ඕනේ. ඔයාලට පේනවාද මෙතන මම 6 7 ඒ ඔක්කොම ඇවිල්ලා integers එහෙම නැත්නම් numbers විදිහට තමයි අපි ගණන් ගන්න. ඒ හින්දා මේ program එකේ කිසිම ප්‍රශ්නයක් එන්නේ නැහැ. ඒ වගේම ඔයාලට පේනවා ඇති මෙතන int day කියලා මම හදලා ඒ day කියන එක තමයි මේ switch එකේ මේ වරහන් දෙක ඇතුලේ එහෙම නැත්නම් check කරගන්න ඕන variable එක විදිහට pass කරලා තියෙන්නේ. ඊට පස්සේ තමයි මේ program එක මේ day කියන එක එහෙම නැත්නම් මේ 4 කියන ඉලක්කම මේ switch එක ඇතුළට යවන්නේ. ඊට පස්සේ මේ program එක බලන්නේ මේ 4 කොහෙට හරි ගැලපෙනවද කියන එක තමයි. ඒතර case එකත් එක්ක තියෙන ඉලක්කම තමයි මෙයා කම්පෙයාර් කරන්නේ. එහෙම ගැලපෙනව නම් තමයි ඒ අදාළ කේස් එක අපිට රන් කරලා දෙන්නේ. ඉතින් මුලින් බලමු කොහොමද මේ ප්‍රෝග්‍රෑම් එක රන් වෙන්නේ කියලා බලමු. මම කිව්ව විදිහට මේ ඩිෆෝල්ට් එකද රන් වෙන්නේ. එහෙම නැත්නම් වෙන එකක්ද කියලා නැත්නම් error එකක් දෙවිද කියලා. ඉතින් මෙතන තියෙනවා build and run කියන එක. මම මේක ක්ලික් කරනවා. ඊට පස්සේ බලමු අපේ console එකේ මොකක්ද print වෙන්නේ කියලා. අපිට පේනවා ඇති මෙන්න මෙතන තිබුණු cout එක තමයි print වෙලා තියෙන්නේ. looking forward to weekend කියන එක. මොකද මේ කිසිම case එකක් මෙතෙන්දි ගැලපෙන්නේ නැහැ. ඒ හින්දා අනිවාර්යෙන් කලින් if else එකේ වගේ මෙතන default කියන මේ case එකට තමයි මේක සාමාන්‍යයෙන් නෙමෙයි හැමදෙස්සෙම වගේ program එක එන්නේ. ඉතින් ඊට පස්සේ බලමු අපි මේ වගේ ගැලපෙන case එකක් run කරගන්න අපි ගැලපෙන number එකක් මෙතනට pass කරමු. ඒ කියන්නේ case 6 කියන එක ලියලා තියෙන හින්දා තමයි මම මෙතන 6 කියලා දුන්නේ. ඊට පස්සේ අපි මේක build and run කරලා බලමු මොන වගේ output එකක්ද එන්නේ කියලා. ඔයාලට පේනවා ඇති today is Saturday කියලා තමයි මෙතන ඇවිල්ලා තියෙන්නේ. ඒකට හේතුව තමයි මේ 6 මේ case 6 කියන එකට ගැලපිලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා මේ case එක ඇතුළට තමයි program එක යන්නේ. ඊට පස්සේ today is Saturday කියන එක print වෙලා මෙතනින් break වෙනවා. ඊට පස්සේ තව දුරටත් මේ කිසිම හේකට මේ case 7ට හරි එහෙම නැත්නම් default එකට හරි අපේ program එක යන්නේ නැහැ. මෙන්න මෙතනින් එළියට එනවා. ඒ කියන්නේ program එකේ තව යට codes තියෙනවා නම් ඒ දේවල් ටික run කරන එක තමයි switch එකේදී කරන්නේ. ඉතින් ඔයාලට ඒ වගේම මේ විදිහට හිස්තැන් තියන්න ඕනේ නැහැ. ඔයාලට ඕනනම් මේ ටික මෙහෙම type කරගත්තත් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේක සාමාන්‍යයෙන් අපි readable විදිහට තමයි මෙතන මේ විදිහට පාවිච්චි කරන්නේ. ඉතින් කලින් කිව්වා වගේම සමහර language වල ඔයාලට මෙතන string ඒ වගේ තව එක જાතියේ data test කරන්න පුළුවන්. හැබැයි C++ වලදී ඒක එහෙම කරන්න බෑ. ඉතින් ඔයා program ලියන language එක අනුව පොඩ්ඩක් හොයලා බලන්න switch එකට මොන වගේ දේවල්ද පාවිච්චි කරන්න පුළුවන් කියලා. හරි ඊට පස්සේ අපි බලමු කොහොමද character එකක් check කරලා අපේ output එක ගන්න කියලා. මොකද මම කලින් කිව්වා වගේ C වලදී සහ C++ කියන language එකේදී අපිට පාවිච්චි කරන්න පුළුවන් මේ වගේ integer data type එකක් සහ character කියන data type එකක් විතරයි. string ඒ වගේ දේවල් අපිට පාවිච්චි කරන්න බෑ. ඉතින් අපි මේක comment එක අයින් කරලා බලමු. මම මුලින්ම මේක comment කරගෙන ඉන්නම්. හරි ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මම char කියලා හදාගෙන variable එකක් grade කියලා දාලා තිනවා. ඒකට මම single quote ඇතුලේ තමයි මේ d කියන එක pass කරලා තිනවා. හොඳට මතක තියාගන්න. අපි මේවා ගැන කලින් කතා කරා. double quote ඇතුලේ නෙමෙයි මේක තියෙන්නේ single quote ඇතුලේ. මොකද මේක එක character එකක් විතරක් හින්දා. ඊට පස්සේ switch එකක් ලියලා තිනවා. switch එකට මම මේ grade කියන එක pass කරලා තිනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති case අපි ලියලා තිනවා මේ විදිහට case A, case B, case C, case D,
case F වෙනකන් අපි ලියලා තියෙනවා. ඊට පස්සේ default එකක් දාලා තියෙනවා මේ විදිහට. ඉතින් බලමු මේ කොහොමද run වෙන්නේ කියලා. ඉතින් run වෙන්න කලින් ඕන මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම් මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් මේ grade D කියන එක මේක ඇතුළට pass වෙනවා. ඊට පස්සේ මොනවා හරි case එකක් තියෙනවද බලනවා. මෙන්න මේ තියෙන D කියන එක ගැලපෙන එකක්. ඉතින් මෙතන නම් මෙන්න මෙතන තමයි මේ case එක විතරයි ගැලපෙන්නේ. එතකොට you pass කියන එක තමයි මෙතන ඇත්තරම output වෙන්න ඕනේ. අපි මේක කොකටත් run කරලා බලමු. ඊට පස්සේ ඔයාලට පේනවා මේ switch එකෙන් යට මම cout එකක් දාලා තියෙනවා. your grade is grade කියලා. ඒ කියන්නේ variable එකම තමයි මෙතන print වෙන්නේ. එතකොට හරිනම් මෙතන cout දෙකක් එන්න ඕනේ. පළවෙනි එක මේකෙන් අනිත් එක මේකෙන් එන්න ඕනේ. අපි මුලින්ම මේක run කරලා ඉමු. බලමු මොකක්ද output එක එන්නේ කියලා. ඔයාලට පේනවා ඇති you pass කියලා ඇවිල්ලා තියෙනවා. ඒ වගේම මේකේ අනිත් output එක ඇවිල්ලා තියෙනවා your grade is D කියලා. ඒ වගේම ඔයාලට පොඩි වෙනස් දෙයක්ත් මෙතන බලා ගන්න පුළුවන්. මම කලින් මෙතන පැහැදිලි කරපු හැම එකේම case එකත් එක්ක මම මොනවා හරි code එකක් ලියලා තියෙනවා. හැබැයි ඔයාලට මෙතන පේනවා ඇති case B colon එකක් තියෙන්නේ. case C colon එකක් තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ වගේ එකපාර මොනවා හරි එකක් ඔයාලට ගැලපෙනවා නම් ඒ කියන්නේ case දෙකෙන් එකක් ගැලපෙනවා නම් ඔයාලට පුළුවන් මේ විදිහට ලියන්නත්. එතකොට මේ case දෙකෙන් එකක් හරි ගැලපුණොත් එහෙම මේ code block එක තමයි run වෙන්නේ. මෙතනින් මම code block එකක් ලියලා නැහැ. ඒතර මේ දෙකම එකක් විදිහට තමයි වැඩ කරන්නේ. ඉතින් අපි බලමු B කියන එක පාස් කරලා ඊට පස්සේ C කියන එක පාස් කරලා ඇත්තරම මේ well done කියන එක අපිට print වෙනවද කියලා මුලින්ම මම මේක close කරගෙන ඉන්නම්. ඊට පස්සේ මම මෙතන B කියලා capital B මේ විදිහට දෙන්නම්. ඊට පස්සේ බලමු run කරලා මොකක්ද output වෙන්නේ කියලා. ඔයාලට පේනවාද well done කියලා මෙතන print වෙලා තියෙනවා. ඉතින් ඔයාගේ grade එක B හෝ C නම් එයා කියන්නේ ඔයා well done කියලා. ඉතින් ওই විදිහට ඔයාලට පුළුවන් මේ program එක run කරලා බලන්න. ඊට පස්සේ අපි මෙතනට C කියන එකත් pass කරලා බලමු. ඇත්තටම C කියන එකත් ගැලපුණොත් මේ තියෙන case එක run වෙනවද කියලා. මම ආපස්සට මේක run කරනවා. ඔයාලට පේන ඇති ඒත් මෙතන well done කියලා run වෙනවා. මොකද මේ case දෙකටම එක output එකයි තියෙන්නේ. එහෙම නැත්නම් එක code block එකම ලියලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ විදිහටත් program ලියන්න පුළුවන්. ඒක පෙන්වන්න තමයි මම මෙතන මේ විදිහට ලිව්වේ. ඉතින් හරිම සරලයි. හැබැයි if else එක වගේ නෙවෙයි කියලා ඔයාලට තේරෙන්නේ නැති. මොකද අපි සාමාන්‍ය variable එකක් තමයි මෙතනට pass කරන්නේ. එහෙම නැත්නම් මොකක් හරි condition එකක් අපි සාමාන්‍යයෙන් ලියන්නේ නැහැ. ඒ කියන්නේ 10 විශාලයි බිඳුවට වඩා ඒ වගේ මොනවා හරි true false එකක් නෙවෙයි. අපි check කරගන්න මොකක් හරි මේ වගේ integer එකක් එහෙම නැත්නම් මේ වගේ char value එකක් තමයි C++ වලදී නම් එහෙම නැත්නම් C language එකේදී අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. මම කලින් කිව්වා වගේම ඔයා පාවිච්චි කරන language එක අනුව එක වෙනස් වෙන්න පුළුවන්. මට මතක විදිහට Visual Basic වල ඔයාලට කැමති type එකේ data මෙතනට pass කරන්න පුළුවන්. මගේ මතකයේ හරිනම් කාට හරි මතක නම් පහලින් comment කරන්න මම වැරදි නම් මම හිතනවා හැමෝටම මේක තේරෙන්නේ නැති හරිම සරලයි. කලින් if else එක අපි හරියට තේරුම් ගත්ත හින්දා මේක තේරුම් ගන්න එක එච්චර ලොකු අමාරුදයක් නෙවෙයි. ඉතින් ඊළඟට අපි කතා කරන්නේ loops ගැන. ඉතින් බලමු කොහොමද loops handle කරන්න කියලාත් අපි බලමු මේක කොහොමද ප්‍රායෝගිකව පාවිච්චි කරන්න කියලාත්. ඉතින් මම හිතනවා හැමෝටම මේක වැදගත් වෙන්න ඇති. ඉතින් වැදගත් වුණා නම් ඔයාලට පුළුවන් like එකක් දාන්න. ඒ වගේම comment එකක් දාන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එක හම්බෙමු. හැමෝටම සුබ දවසක්.